මාර්තු මාසයේ අවසානය වෙනකොට අපිට වසන්ත කාලය එහෙම නැත්නම් ස්ප්‍රින් එක පටන් ගත්තා. ඒ වුණත් මිනිසෝටාවට නම් ස්ප්‍රින් එක ආවේ ගොඩාක් පරක්කු වෙලා. දීර්ඝ සීත කාලයකට පස්සේ සීතලට ගල් වෙලා තිබුණු පරිසරය ජීවයෙන් පිරෙන්න පටන් ගත්ත විතරයි. අපිට නැවතත් හිතුවේ නැති විදියට මහා හිම කුණාටුවකට මුහුණ දෙන්න වුණා. ඉතින් අද වීඩියෝ එකෙන් ඕගලන්ට බලන්න පුළුවන් වසන්තයේ ආපු හිම කුණාටුවත් එක්ක අපේ දවස ගත කළේ කොහොමද කියලා. මේ අපේ ගෙදර පිටිපස්සේ වත්ත. ඉතින් අපි ඇත්තටම නැවත හිම කුණාටුවක් හෝ හිම වැටීමක්වත් බලාපොරොත්තු වෙන්නේ නැහැ. මේ හිම කුණාටුව ආවේ අප්‍රේල් මාසේ අවසාන සතියේ. ඉතින් ඒ වෙනකොටත් අපේ ගස්වල පුංචි දළු දාලා වසන්ත කාලයට සූදානම් වෙමින් තමයි හිටියේ. ඒත් පැය කිහිපයක් ඇතුළත හැම දෙයක්ම ආයි සුදු පාට හිමෙන් වැහිලා ගල් වෙලා ගියේ අපි බලාගෙන ඉඳිමයි. ඉතින් මේ තමයි සෝබාදහම. ඉතින් නොහිතපු නොපතපු වෙලාවක හිම කුණාටුව ආවත් අපි ඒ දේත් හරිම සතුටින් පිළිගත්තා. හැම දෙයක් දිහාම සමබරව බලන්න පුළුවන් නම් මේ ජීවිතේ විඳින්න හරිම පහසුයි. මම නම් ඇත්තටම ක්ෂණිකව වෙනස් වුණු මේ පරිසරයේ සුන්දරත්වයත් එක්ක ගොඩාක් වෙලාව ගත කරා. ඉතින් උදේ වෙලාවේ කොයිතරම් සීතල උණගත් එක්ක හිම වැටුණත් මම එළියට ගිහිල්ලා මේ පරිසරයත් එක්ක කාලය ගත කරන්න අමතක කළේ නැහැ. බලන්න ගස්වල ආපු මේ පුංචි දළු සීතලට ගල් වෙලා තියෙන හැටි. හරිම ලස්සනයි. Honey, do you like this spring? I love it. You love that spring, right? Look at beautiful spring. Build the trees. Isn't it a beautiful spring? That's wonderful. That's the best one. I'm gonna go sit by the fireplace now. God, so much. It's really sticky, isn't it? Yep. And it's heavy. It's heavier than what it looks, isn't it? ඉතින් දැන් මම මේ කරන්නේ ගොඩක් අය කරන්න අකමැති නමුත් මම නම් හරිම ආසාවෙන් කරන දෙයක්.
ඉතින් හැම දෙයක්ම අපි සතුටින් කරන්න පුරුදු වුණාම අපේ කාර්යයන් හරිම පහසුවෙන් කරගන්න පුළුවන්. සාමාන්‍යයෙන් මගේ හස්බන්ඩ් තමයි වෙහිකල් එක ක්ලීන් කරන්නේ. හැබැයි මම අද ගොඩාක් ආසාවෙන් මේක කළා. මොකද මේ හිතන්නේ නැති වෙලාවක ආපු හිම කොනාටුවක්නේ. ඉතින් ඒක හරිම විනෝදජනක දෙයක් වුණා මට නම්. Yeah. Look at the. ඉතින් මේ විදියට ඔන්න හිමේ වැටි වැටි කොහොම හරි මං අපේ වාහනය ක්ලීන් කරා. ඉතින් අපි කරන දේවල් අපි කරන වැඩ කරදරයක් කියලා හිතන්නේ නැතුව කරන තරමට අපිට හරිම පහසුයි ජීවත් වෙන්න. ඔන්න දැන් අපි 3 දෙනාම එකතු වෙලා එළියට යන ගමන්. I'll try the strawberry pancakes. Try the strawberry. Are you listening? Yeah. No. Love it. What you wanted? Strawberry pancake. Better variety, I think. Ethan. Ethan. What? Don't say it. What? Cloud, remember what you said to me? මෙන්න අපේ ස්ප්‍රින්ට් එකේ අපේ වාහනවල තත්ත්වය. ඉතින් අපි කෑම කාලා ඉවර වෙලා අපි සිටි එක වටේ පොඩි රවුමක් ගියා. මේ ආපු හිම කුණාටුවෙන් මොකද්ද අපේ සිටි එකට වෙලා තියෙන්නේ කියලා බලන්න. ඉතින් ලොකු හානියක් මොකුත්ම වෙලා තිබුණේ නැහැ. අපි ගියේ ටිකක් දවල් වෙලා ඒ යනකොට සේරම ප්‍රධාන පාරවල් ක්ලීන් කරලායි තිබුණේ. ඒ නිසා අපිට ඩ්‍රයිව් කරන්න කිසිම අපහසුාවක් වුණේ නැහැ. ඉතින් අපි පාරවල් දිගේ ඔහේ පැයක් විතර ඩ්‍රයිව් කරගෙන ගියා. අපි 3 දෙනාම මේ දේට හරිම ආසයි. ඉතින් වටපිටාව බලන ගමන් අපි අපේ දවසේ දවල් වරුව මේ විදියට ගත කළා.
ඉතින් දැන් අපි ඔන්න ආයි ගෙදරට ඇවිල්ලා ඉන්නේ. දැන් මම මේ ලෑස්ති වෙන්නේ හොඳ උණුසුමට කෝපියකකුත් හදාගෙන පොඩ්ඩක් අපේ වත්තට යන්න. පේනව නේද කොයි තරම්නම් හිම ගොඩක් වැටිලා තියෙනවද කියලා. හරියට වින්ටර් කාලේ වගේ. ඒත් මේ අප්‍රේල් මාසේ ස්ප්‍රින්ග් එක. Oh gosh. No. Can I help you? The floor will be slick. A lot of snow. I'll help you. හිම වැටෙද්දී පරිසරය වෙනස් වෙන විදිය බලන්න මම හැමදාමත් කැමතියි. ඉතින් වසන්ත කාලයේ මේ වෙනස වින්ටර් එකටත් වඩා හරිම සුන්දරයි. ඉතින් පරිසරයේ මේ වෙනස දිහාත් ආදරෙන් බලන්න පුළුවන් නම් මේ වෙනස තුල ජීවිතේ විඳින්න දේවල් මහා ගොඩයි. ඉතින් එළියේ සීතලේ ඉඳලා මම කෙලින්ම ආවේ අපේ ගෙදර ගිනි උදුන ළඟට. සීතලයි ගිනි උදුනයි අතර තියෙන්නේ හරීම ලස්සන බැඳීමක්. අපිට නැතුවම බැරි. ඔන්න දැන් මම පුංචි පුතත් එක්ක අපේ වත්තට යන්න හදන්නේ ටිකක් සෙල්ලම් කරන්න. මේ තියෙන්නේ අපි එළියේ පාවිච්චි කරන ෆයර් පිට් එක. ඉතින් ඒකත් සම්පූර්ණයෙන්ම අද හිමෙන් වැහිලා ගිහිල්ලා. Huh? ඉතින් මේ වෙනකොට අපිට හිම වැටෙන්න අරන් පැය 24කටත් වඩා වැඩි. නමුත් තාම හිමේ අඩුවක් නැහැ. හරියට අපි ආයි වින්ටර් කාලෙට ගිහිල්ලා වගේ කියලායි මට හිතෙන්නේ.
හවස් වෙද්දී ආයි හිමත් එක්ක හුළඟත් වැටි වුණා. ඒ නිසා අපි ඉක්මනටම ගෙදරට ආවා. ඉතින් ගිනි උදුන ළඟ උණුසුම් වෙන ගමන් ඔන්න මමයි පුතයි ලෑස්ති වෙන්නේ පුංචි සෙල්ලමක් කරන්න. ඉතින් මේ වගේ හිම වැටෙන සීතල රැයක මේ වගේ සෙල්ලම් කරන්න අපි හරිම කැමතියි. You go first. ඉතින් අපි දවසේ කොයි තරම් කාර්යබහුල වුණත් මහන්සි වුණත් පුතා වෙනුවෙන් එයා නිදාගන්න කලින් එයත් එක්ක සෙල්ලම් කරන්න, එයත් එක්ක කතා කරන්න අපි කාලය වෙන් කරගන්නවා. ඉතින් හැමදාමත් එයා නිින්දට යන්නේ සතුටු හිතින්. මොන තරම් ජීවිතය කාර්යබහුල වුණත් පවුලේ සතුට රැකගන්න එක, පවුලේ සතුට වෙනුවෙන් කාලය වැය කරන එක අපි කරන්නම ඕනි දෙයක්. එතකොට අපිට හැමදාමත් සැනසීමෙන් සතුටින් ජීවත් වෙන්න පුළුවන්. මේ මමයි පුතයි කරන්නේ බැලන්සින් ගේම් එකක්. ඉතින් මේක හරිම විනෝද ජනකයි වගේම මනස සැහැල්ලු වෙන්නත් හරිම හොඳයි. ඉතින් එදා හස්බන්ඩ්ට පොඩි වැඩ ටිකක් කරන්න තිබුණ නිසා අපි දෙන්න විතරයි මේ ගේම් එක කළේ. නැත්තම් වෙනදාට අපි 3 දෙනාම එකතු වෙලා තමයි සාමාන්‍යයෙන් මේක කරන්නේ. Yes, got it? Yeah. Come. Your turn. Do nothing. What happened to this? Where is he going? ඉතින් සූදානම් නොවුණු විදිහේ හිමපතනයක් ඇති වෙලා අපේ සාමාන්‍ය ජීවිතය වෙනස් වුණත් අපි ඒ දේටත් හරිම සාර්ථකව සතුටින් මුහුණ දීලා අද දවසත් හරිම ලස්සනට පවුලක් විදියට ගත කරා. ඉතින් දැන් ඔන්න පුතා අපි සෙල්ලම් කරන්න පාවිච්චි කරපු දේවල් අස් කරන ගමන් ඉතින් අපි යාට එහෙම තමයි පුරුදු කරලා තියෙන්නේ. දවස් ඉවර වෙනකොට අපි පාවිච්චි කරපු හැමදේම පිළිවෙලකට තියන්න. ඉතින් පුංචි කාලේ ඉඳන් මේ වගේ පුරුදු වලට හුරු වුණාම ඉස්සරහට යාගේ ජීවිතයට ඒක ලොකු පහසුවක් වෙයි කියලා අපි හිතනවා. හැමදාමත් වගේ ආදරෙන් අපිත් එක්ක එකතු වුණ ඔයගලන්ටත් බොහොම ස්තුතියි. සුබ දවසක්.